ආයිබෝන් සුබ දවසක්. කාලෙන් කාලෙට ඔය අහස පොළව නුහුලන අපරාධවලට ගිහියන්ට වඩා පූජ්‍ය පක්ෂයට රිංගාගත්තු අනචාරයෙන් දායක වෙනවා. ඉතින් ස්ත්‍රී දූෂණ චෝදනාවට ලක් වෙලා ඉන්න අටමස්ථානාධිපති පල්ලෙගම හේමරතන හිමියන් තමයි මේ දවස්වල බැටන් එක අතට අරන් ඉන්නේ. මේ ගෙවෙන්නේ මේ විදිහට බැටළුවම වෙනුවට සිවුරු පොරවාගත්තු හිවලුන්ගේ සිවුරු ගැලවෙන කාලය. ව්‍යාජ සලු පිළි අහසට විසිවෙන කාලය. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ ඔබට මතක් කරනවා මේක නීති දැනුම බෙදා දෙන YouTube නාලිකාවක්. අපි දේශපාලනයත් කතා කරනවා. ඉතින් ඔබ දැනටමත් අපේ channel එක subscribe කරලා නැතිනම් අපි channel එක subscribe කරගෙනම වීඩියෝ එකට යමු. පල්ලේගම හේමරතන හිමිට එරෙහිව තිබෙන බාලවයස්කාර දැරියක් කෙලෙසීමේ සාහසික අපරාධ චෝදනාව ගැන සවිස්තරාත්මකව කතා කළොත් මේ බාලවයස්කාර දැරිය නිවසින් පලා යාමක් ගැන ඇගේ මව විසින් පොලිසියට මුලින්ම පැමිණිලි කර තිබෙනවා. ඒ අනුව ක්‍රියාත්මක වුණ පොලිසිය මේ අනුරාධපුර ප්‍රදේශයේ ජීවත් වූ දැරියව සොයාගන්නේ ගම්පහ ප්‍රදේශයේ ලැබුම්හලක ඇගේ පෙම්වතායයි කියාගන්නා පුද්ගලයෙකු සමග ඉන්නකොට මේ වැඩිහිටි පෙම්වතා බස් කොන්දොස්තරව ඉතින් කොන්දොස්තරවරයෙකු එක්ක ගෙදරින් පැනලා එන්න හේතු සොයා බලනකොට මේ දැරිය සියලු හේතුන් සහ සිද්ධීන් එකින් එක හෙළි කරන්න පටන් ගන්නවා. මේ හෙළි කිරීම එක්ක දෙමව්පියන්ගේ විතරක් නෙවෙයි පල්ලේගම හේමරතන හිමිගෙත් සලු පිළි අහසට විසි වෙලා තිබෙනවා. සාමාන්‍යයෙන් ස්ත්‍රී දූෂකයන්ට සාහසික අපරාධකරුවන්ට අපි හිමි කියලා කියන්නේ නැහැ. නමුත් තවමත් චෝදනා මට්ටමින් තිබෙන අත්අඩංගුවටපත් වෙලා නැති අධිකරණයට ඉදිරිපත් වෙලා නැති තත්වයක හේමරතන හිමි ඉන්න නිසා අපි තවමත් ගෞරවයෙන් අඩත්තු කරනවා. නිකම්ම නිකන් හිමිත් නෙවෙයිනේ. අටමස්ථානාධිපති හිමි. ඉතින් මේ දැරිය කියන විදිහට ඇයව පළමු වතාවට ලිංගික හිංසනයට ලක් කරන්නේ මේ හේමරතන හිමි. ඔය විදිහට පළමු ලිංගික සංසර්ගයෙන් පසුව වහණය වූ රුධිරය තැවරුණු ඇඳුම් හේමරතන උන්නාන්සේලා එකතු වෙලා වලදාපු කතාවකුත් කියනවා. ඒ තොරතුරු වලට අනුව ක්‍රියාත්මක වුණ පොලිසිය අදාළ ස්ථානය සෝදිසි කිරීමෙන් අනතුරුව ඔය කියපු විදිහටම ලේ තැවරුණු ඇඳුම් වලදමා තිබියදී හමු වෙනවා. ඉතින් කට තිබුණු පළියට සිදු කරන චෝදනාවක් කියලා මේ චෝදනාවලින් මුක්ත වීමේ හැකියාවක් චෝදනාවට ලක් වෙන පාර්ශවයට නැහැ. මොකද මේ දැරිය තොරතුරු හෙළි කරන්නේ සාක්ෂි සහිතව. එරත් තමා දන්නා කියන පිරිමි පාර්ශවයන් ඕනෑ තරම් ඉද්දී. අටමස්ථානාධිපති හිමි ගැනම අභූත චෝදනාවක් කරන්න ඒ දැරියට හේමරතන හිමි එක්ක වෙනත් පෞද්ගලික කෝන්තර නැතුව ඇති. ඇයට තිබෙන එකම කෝන්තරය මේ භික්ෂුව තමන්ගේ දෙමව්පියන්ගෙන් තමාව මිලට අරගෙන වරින් වර තමාව දූෂණය කිරීම. මේ දැරිය ප්‍රකාශ කරන විදිහට තමන්ගේ මවයි පියයි දෙදෙනාම ඇයව ගණිකා සේවයේ යොදවා තිබෙනවා. මේ සම්බන්ධයෙන් පල්ලේගම හිමිගෙන් පොලිසිය ප්‍රශ්න කරලත් තිබෙනවා. එතකොට උන්නාන්සේ නම් කියලා තිබෙන්නේ ඔව් මුදල් දුන්නා තමයි ඒ දරුවා සමග ලිංගික කටයුතු කිරීමේ හිලව්වකට නෙවෙයි. මේ පවුල ඊටාම දිලිඳු පවුලක් වීම නිසාය කියලා. ඉතින් ගමේ ඉන්න අනිත් දිලිඳු පවුල් වලටත් පල්ලේගම හිමිගෙන් සහන ආධාර මුදල් ලැබෙනවද කියලා සොයා බලන්න ඕනේ. ওই විදිහට පව් කියලා සල්ලි බෙදපු පවුල් වල ගැහැණු දරුවන් ඉන්නවද කියලත් විශේෂයෙන්ම සොයා බැලිය යුතුයි. මේ දැරියට අමතරව ලිංගික හිංසනයට ගොදුරු වුණ තවත් බාලවයස්කාර දැරියන් ඉන්නවද කියලා සොයා බලන එක ওই බලධාරීන්ගේ රාජකාරිය. එක් වතාවක් නෙවෙයි විවිධ අවස්ථාවල වරින් වර මේ දැරියව පල්ලේගම හිමියන් විසින් Tamanගේ ලිංගික අවශ්‍යතා සඳහා මිලට ගත් බවට චෝදනා වෙනවා. මීට අමතරව තවත් අසහනකාරී ස්ත්‍රී දූෂකයන්ගේ අතට මේ දැරිය පත් වී තිබෙනවා. මව්පියන්ගේ අතට මුදල් ලැබී තිබෙනවා. කොහොම නමුත් මේ සිදුවීම සිදු වෙලා තිබෙන්නේ වසර 2කට පෙර සිට. එම අවස්ථාවේදී මේ දැරියගේ වයස අවුරුදු 15ද නැතිනම් මීට අඩුද කියලා අපි හරියට දන්නේ නැහැ. කොහොම නමුත් පල්ලේගම හිමියන්ගෙනුත් පොලිසිය පැය 3කට අධික කාලයක් රඳවාගෙන මේ ගැන ප්‍රශ්න කරලා තිබෙනවා. Tamanගේ දරුවාව ගණිකා සේවයේ යොදවා මුදල් ලිපයූ බව කියන ඔය කාන්තාවගෙනුත් ප්‍රශ්න කර තිබෙනවා. දෙපාර්ශවයේම කියන්නේ දරුවා කියන්නේ බොරු කියලා. නමුත් අර පළමු කෙලෙසීමෙන් පසුව වහණේ වුණ රුධිරය තැවරුණු ඇඳුම් වලදමා තිබියදී ගොඩ ගැනීමෙන් පසුව පල්ලේගම හිමි අනුරාධපුරෙන් අතුරුදන් වෙලා තිබෙනවා. මොකද DNA පරීක්ෂණයකට අදාළ නඩු භාණ්ඩය අවවා තිබෙන්නේ. DNA තහවුරු වීමක් සිදු වුණොත් පල්ලේගම හිමිට ඔය හිමි කියන කෑල්ල නොකියා පල්ලේගම කියලා කියන්න අපිට පුළුවන්. නමුත් දැනට අපි නිර්දෝෂීභාවයේ පූර්ව නිගමනය මත ඉන්නවා.
කොහොම නමුත් මේ චෝදනා සහ සාක්ෂි මත මේ වෙනකොට පල්ලේගම හිමිව අත්අඩංගුවට ගැනීමක් සිදු විය යුතුයි. නමුත් අත්අඩංගුවට ගන්න හැකියාවක් නැහැ. හාමුදුරුවෝ හැංගිලා ඉන්න නිසා. සාමාන්‍යයෙන් නිර්දෝෂී අහිංසක පාර්ශවයකගේ හැසිරීමයි අපරාධකරුවෙකුගේ හැසිරීමයි වෙන් කර හඳුනා ගන්න අපිට පුළුවන්. නිර්දෝෂී මිනිස්සු චෝදනාවන්ට බයේ පිළිතුරු නොදී හැංගිලා ඉන්නේ නැහැ. අපරාධයේ තරම සහ දඬුවමේ තරම දන්න අපරාධකරුවන් තමයි බොහෝ වෙලාවට පොලිසියට කලින් ඉක්මන් වෙන්නේ. මේකත් හරියට අර හොරාට කලින් කෙසෙල් කන වැඩපැනීමක් වගේ. චෝදනාව එල්ල වුණා විතරයි සේරටම කලින් හාමුදුරුවෝ පන්සලෙන් පැනලා ගිහිල්ලා. කොහොම නමුත් සාමාන්‍යයෙන් ස්ත්‍රී දූෂණ නඩුවකදී දූෂකයාගේ පාර්ශවයේ ගෙනෙන ප්‍රබල තර්කය තමයි දූෂණයක් සිදුුනේ නැතිය අදාළ ලිංගික හැසිරීම සිදුුනේ ඇගේ කැමැත්තෙන් බවය කීම. ඒ තර්කය ගේන්න පුළුවන් කාන්තාව වයස අවුරුදු 16ට වැඩි නම් තමයි. ඔබට මතක නම් අර අනුරාධපුර රෝහලේ වෛද්‍යවරියක් දූෂණය වීමේ සිදුවීමේදීත් සමහර මාධ්‍යවල පවා එම ස්ත්‍රී දූෂණය ඇගේ කැමැත්තෙන් සිදු වූ ලිංගික සංසර්ගයක්ද කියලා ප්‍රශ්න කළා. කොහොම නමුත් මේ සිදුවීමේදී ඒ විදිහට තර්ක කරන්නත් බැහැ ප්‍රශ්න කරන්නත් බැහැ. මොකද වයස අවුරුදු 16ට අඩු තැනැත්තියකට කැමැත්ත ප්‍රකාශ කිරීමේ හැකියාවක් ලංකාවේ නීතිය තුල නැහැ. බාලවයස්කරුවෙකු එවැනි දෙයකට කැමතියි කියලා කිව්වත් ඒ කැමැත්ත වළංගු නැහැ. ඉතින් වයස අවුරුදු 16ට අඩු දරුවෙකු සමග ලිංගිකව හැසිරීම කියන්නේ දණ්ඩ නීති සංග්‍රහයේ 363 වගන්ති ප්‍රකාරව බරපතල අපරාධයක්. ඉතින් ඔය වරද දණ්ඩ නීති සංග්‍රහය තුල සඳහන් වෙන්නේ වයස අවුරුදු 16ට අඩු කාන්තාවක් සමග ඇගේ කැමැත්ත ඇතිව හෝ නැතිව සිදු කරන ලිංගික සංසර්ගයකදී එකී පුරුෂයා ව්‍යවස්ථාපිත ස්ත්‍රී දූෂණය නම් වරද සිදු කරයි කියලා. දරුවෙකු සමග ලිංගික කාර්ය කරලා අධිකරණයේදී විත්තිවාචකයක් හැටියට මං හිතුවේ යාට අවුරුදු 18යි කියලා. එහෙම නැතිනම් මම වයස ඇහුවා එයා 18යි කියලා කිව්වා. මම 18යි කියලා හිතාගෙන එයාට එහෙම කළාය ස්වාමීනි කියලා කියන්න බෑ. බාලවයස්කාරියකගේ වයස දැන හෝ නොදැන මොනම හේතුවක් නිසා හෝ ලිංගිකව කෙලෙසා තිබෙනවා නම් එම අපරාධයේ වගකීම සහ මුලින්ම අදාළ පිරිමියා වෙත පැවරෙනවා. සිරගත වෙනවාමයි දඬුවම් විඳීමට සිදු වෙනවාමයි. ඒ වගේම ව්‍යවස්ථාපිත ස්ත්‍රී දූෂණ වරදට චෝදනා ලැබුවෙකුට අප ලබා ගත නොහැකි. ඒ වගේම අධිකරණයෙන් වරදකරු වීමෙන් පසුව උපරිම වසර 20ක බරපතල වැඩ සහිතව දඬුවමකට යටත් කළ හැකි. ඔය පල්ලේගම හිමියන්ට එරෙහිව තිබෙන චෝදනා ඔප්පු වුණොත් අධිකරණය තුල නම් මෙවැනි අපරාධවලට කිසිදු සමාවක් හිමිවන්නේ නැහැ. ඒ වගේම දැරියව ගණිකා සේවයේ යොදවා මුදල් ලිපියූ බවට දැරිය චෝදනා කරන දෙමව්පියන් සම්බන්ධයෙන්ුත් නීතිය තදින් ක්‍රියාත්මක වෙනවා. ලංකාවේ නීතියට අනුව වයස අවුරුදු 18ට වැඩි වයෝ පූර්ණත්වයට පත්වෙලා සිටින වැඩිහිටි තරුණියකට ගණිකා සේවයේ නිරත වීමට නීතිමය බාධාවක් නැහැ. නමුත් වෙනත් තරුණියන්ව මුදලට අලෙවි කිරීම තහනම්. Tamanට ඕනම් විකිනෙන්න පුළුවන් හැබැයි අනුන්ව විකුණන්න බෑ. ගණිකා මඩම් පවත්වාගෙන යන්නත් බෑ. මේ සිදුවීමේදී ඔය මව්පියන් යයි කියාගන්නා ගැහැණිය සහ පුරුෂයා අලෙවි කර තිබෙන්නේ Tamanගේ ලාබාල දරුවා. ඉතින් නීතිමය තත්වයේ වගේම මේ සිදුවීමේ ඛේදාන්තය ගැන අපි ලාංකිකයන් වශයෙන්ුත් මනුෂ්‍ය ප්‍රාණීන් හැටියටත් කම්පා වෙනවා. අපි විතරක් නෙවෙයි මහා පොළව පවා කම්පා වෙනවාට සැකයක් නැහැ. අහස පොළව නුහුලන අපරාධ කියන්නේ මේවට. ඉතින් මේ වෙනකොට ආණ්ඩුවේ අවධානයත් මේ අපරාධය වෙත යොමු වෙලා තිබෙනවා. අදාළ විමර්ශනවලට කිසිදු බාධාකාරී බලපෑමක් ආණ්ඩුවේ පාර්ශවයෙන් නැතත් නීතිය ක්‍රියාත්මක කළ යුතු පොලිසියේ සමහර ඉහළ පුටු ගැන නම් විවේචන තිබෙනවා. ඒ විවේචන සාධාරණ විවේචන. මොකද ශ්‍රී ලංකා පොලිසිය කියන්නේ හත් පොලේ ගා ගැනීම පුරුද්දට ගිය ආයතනයක්නේ. පල්ලේගම හිමිව අත්අඩංගුවට ගන්න පොලිස් කණ්ඩායම් යොදවා තිබෙන බවත් කියනවා. සමහර විට පොලිසිය පල්ලේගම හිමිව හොයන්නේ අනවශ්‍ය තැන්වලද දන්නෙත් නැහැ. අර දේශබන්දු තෙන්නකෝනුත් හැංගිලා ඉඳලා අධිකරණයට ඇවිල්ලා කිව්වේ මම හිටියේ ගෙදර පොලිසිය මාව හෙව්වේ අදාළ තැන්වල නෙවෙයි අනවශ්‍ය තැන්වල කියලා. ඉතින් මේ රටේ සාමාන්‍ය පුද්ගලයෙකුට එරෙහිව විදුලි වේගයෙන් ක්‍රියාත්මක වන පොලිසිය ටිකක් බලබුලුහංකාර උදවිය සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්නේ ඉබිගමනින් බව රහසක් නෙවෙයි. කොහොම නමුත් මල් වගේ දරුවන්ව තලා පෙලා විනාශ කරන පාපතරයන්ට එරෙහිව අපි අපේ පිළිකුල සහ විරෝධය ප්‍රකාශ කරනවා. අපායේ දොරටුව මුණ ගැසීමට පෙර ඔවුන් මිහිපිට අපා දුක් විඳිය යුතුයි. ඒ වගේම අසහනකාරී පාපතරයන්ගෙන් මේ රටේ දරුවන් ආරක්ෂා කර ගැනීමේ වගකීම මේ රටේ සෑම පුරවැසියෙකුම සතු වගකීමක් බව අපි අවසාන වශයෙන් අවධාරණය කරනවා.
ඉතින් මේ සිදුවීම ගැන ඔබ මොකද හිතන්නේ? ඔබේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි තව දුරටත් මෙවැනි වැඩසටහන් මේ නාලිකාව හරහා ගෙනෙනවා. ඉතින් ඔබ මෙවැනි වැඩසටහන් වලට කැමැත්තක් දක්වන අයෙක් නම් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.